එක කියන්නේ කොල්ලුපිටියේ ගොඩක් මුහුද ළඟම තියෙන බිල්ඩින් එකක්. ඉතින් අපිට නිතරම තියෙන ප්‍රශ්න තමා මේකේ මේ සී මිස්ට් එක අපේ මේක ගත්තොත් මේක ස්ටීල් ස්ට්‍රක්චර් බිල්ඩින් එකක්. ග්ලාස් පාටිෂන් වලින් කවර් කරලා තියෙනවා. ග්ලාස් සහ ක්ලැඩින්. ඉතින් අපිට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මේ සී මිස්ට් එක ඇවිල්ලා මේ ග්ලාස් එකේ බැඳුනට පස්සේ මේක ක්ලීන් කරන්න හරි අමාරුයි. සහ අනිත් එක තමයි රස්ට් එක. අපේ ගොඩක් තියෙන ස්ටීල් ස්ට්‍රක්චර් වල මේ රස්ට් එක බැඳෙනවා මේ සී මිස්ට් එකේ බලපෑමත් එක්ක. ඉතින් මේක අපිට කාලයක් තිස්සේ තිබිච්ච ප්‍රශ්නයක්. KT Clean Star company එකෙන් ඇවිල්ලා අද ඒගොල්ලොන්ගේ අලුතෙන්ම ලංකාවට ඉන්ට්‍රොඩියුස් කරන අලුත්ම ටෙක්නොලොජි එකකින් අද ට්‍රීට්මන්ට් එකක් අපි කරා. අපේ ග්ලාස් පාටිෂන් වලට, ඒ වගේම අපේ ක්ලැඩින් තියෙන තැන් වලට සහ අපේ ස්ටීල් SS steel වලින් තියෙන ස්ට්‍රක්චර්ස් කීපයක් තිබුණා. ඒවට අපි ට්‍රීට්මන්ට් එක කරා. ඒ ට්‍රීට්මන්ට් එක අපිට පේනවා ගොඩක් සක්සස්. දැන් අපි කලින් ක්ලීනින් කරන්න අපේ ගොඩක් ග්ලාස් පාටිෂන් එහෙම ක්ලීනින් කරන්න ගොඩක් කෙමිකල්ස් වර්ග පාවිච්චි කරා. ඒ වුණත් අපිට ඒකේ ඉෆෙක්ටිව්නස් එක එච්චර කාලයක් තිබුණ නෑ. ඒක ක්ලීන් කරාට ආපහු සාමාන්‍යයෙන් සති තුනක් හතරක් යද්දී ආපහු ඒ මිස්ට් එක බැඳෙන ගතිය තිබුණා. නමුත් දැන් මේගොල්ලන්ගේ මේ ටෙක්නොලොජි එකත් එක්ක නැනෝ පාටිකල් ස්ප්‍රේයින් ටෙක්නොලොජි එකත් එක්ක අපි දැක්කා ඒ සාමාන්‍යයෙන් ඒගොල්ලන්ගේ ක්ලීන් කරන්න ගත්ත කෙමිකල් වල වුණත් වෙනදට වැඩි ඉෆෙක්ටිව් ගතියක් අපි දැක්කා. සහ ඊට පස්සේ ඒක ක්ලීන් කරාට පස්සේ මේ අපිට KT Clean Star Private Limited ආයතනයෙන් කියපු විදියට මේක ඉස්සරහට අපිට මේගොල්ලෝ මේ නැනෝ කෝටින් එක ඇප්ලයි කරාට පස්සේ නිතරම කෙමිකල් දාලා සුද්ධ කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒගොල්ලෝ මාස තුනකට පාරක් ඇවිල්ලා අපිට ක්ලීන් කරලා දෙනවා. එතකොට මේ තියෙන මේ ෂයිනි ලුක් එකම අපිට මේන්ටේන් කරගන්න පුළුවන්. ඒ වගේම අපේ දැනට තියෙන මේ රස්ට් එකේ ප්‍රශ්නයට අපේ ගොඩක් ස්ටීල් ස්ට්‍රක්චර් වල නිතරම මේ කොච්චර තින්ත ගාලා අපි තියාගෙන හිටියත් මලකඩ කන ප්‍රශ්නයක් තියෙනවා. ඒකටත් මේගොල්ලෝ දැන් අපිට සොලියුෂන් එකක් දීලා තියෙනවා. අපි ඉස්සරහට බලාපොරොත්තු වෙනවා ඒකත් ඇප්ලයි කරලා බලන්න. ඉතින් thank you KT Clean Star Private Limited. අපි බලාපොරොත්තු වෙන ඉස්සරහට තව හොඳ වැඩ ටිකක් කරන්න ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා. Thank you. ආයුබෝවන්, මම චින්තක විෂන් කෙයාර් ආයතනයේ පරිපාලන කළමනාකරු විදිහට සේවය කරනවා. අපි පහුගිය අවුරුදු 10 තිස්සේම KT Clean Star ආයතනයත් සමග වැඩ කරනවා. ඒගොල්ලෝ නව තාක්ෂණය නිතරම අපේ ආයතනයට වෙනුවෙන් හඳුන්වා දෙනවා. ඒ වගේම නව තාක්ෂණයෙන් යුතු නැනෝ මේන්ටනන්ස් කියන සර්විස් එක අද දින අපේ ආයතනයට ඉදිරිපත් කරා. ඒකෙදි වීදුරු සහ ක්ලැඩින් කියන මැටීරියල්ස් වලට ඒ සර්විස් එක යෙදුවා. ඒ සර්විස් එක අපි හිතුවට වඩා සාර්ථකයි. Hi, this is to confirm that this KT Clean actually worked with me around 2009 when I was at HSBC Electronic Data Processing Lanka Private Limited at Rajagiri, Sri Jayewardenepura Kotte, that road, and that building around thousand hundred eighty eight, nine thousand square feet building with cladding, washing, facade cleaning and all that they are doing from that end. And after I left from there, I joined to Orion City, and Orion City also around 16 acre land with 9 buildings, and they are doing the our all buildings, cladding, washing, facade cleaning, everything. And recently started Orion Towers. It's an 22-story building, and that also facade cleaning, everything is done by KT Clean. So I don't have any issue, and we have signed the annual maintenance contract with them, and in timely manner they are doing the work, and there is no issue, and everything with chemical using and everything they are doing. And especially now this nano cleaning demonstration also they have done in the our one regional building at Orion City. So I can recommend this KT Clean to do any this type of this thing, and even that rope, clean rope thing also they are doing spider technology, and that also we recently fixed that around 19th story, yeah, 19th floor, one Orion City board also they have installed through advertising company. Actually around that this is to inform that 2009 to till now I am working with them in my previous places also, and now accessing Orion City also. Thanks.